අදත් ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ SAMI Tech YouTube channel එකත් එක්ක. Redmi phones දෙකක් අරන් ඇවිල්ලා තිනවා quick unboxing video එකකට. ඉතින් එකක් තමයි Redmi 12 කියලා කියන්නේ. ඒ වගේම තමයි අනිත් එක තමයි Redmi Note 12 කියන ෆෝන් එක. අද මේ ෆෝන්ස් දෙක මට එවේ SAM's Arcade ආයතනය. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් www.samsarcade.com කියන වෙබ්සයිට් එකට යන්න. එහෙම නැත්නම් පුළුවන් ඔයගොල්ලන්ට SAM's Arcade කියන Facebook page එකට ගිහිල්ලා මේගොල්ලන්ව contact කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට අතේ තියෙන මුදලට ෆෝන් එකක් ගන්න. ඒ වගේම ඔයගොල්ලන්ට iPhones වගේ දේවල් authorized company warranty එකත් එක්ක Genex company warranty එකත් එක්ක ගන්නව නම් SAM's Arcade එක සම්බන්ධ කරගන්න. ඉතින් මම මේගොල්ලන්ගේ contact numbers ඔයගොල්ලන්ට පහලින් දාලා තියන්නම්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් phones සහ accessories මේගොල්ලන්ගේ මිලදී ගන්න. ගොඩක්ම හොඳ mid range phones දෙකක් තමයි මේ phones දෙක. ඉතින් ගෙවන ගන්නට ලොකු specifications දෙන phones දෙකක් තමයි. ඉතින් අපි බලමු මේකේ unboxing experience එක කොයි වගේ වේද කියලා. එහෙමනම් මේ phones දෙකෙන් මම මුලින්ම unbox කරගන්නේ Redmi Note 12 කියන phone එක. ඉතින් අපි දැන් බලමු මේකේ unboxing experience එක කොයි වගේ වේද කියලා. ඉතින් ඔයගලන්ට ඔන්න පේනවා දැන් Redmi Note 12 ෆෝන් එකෙත් box එක ගැන කතා කරොත් මුලින්ම Genex logo එක තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා ලංකාවට authorized විදිහට Redmi phones ගෙන්නන්නේ Genex ආයතනය කියලා. ඉතින් ඒ වගේම තමයි මේ box එකේ අනිත් පැත්ත ගැන කතා කරොත් මේකේ Redmi Note 12 කියලා සඳහන් වෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට Google services මේකේ apps available කියලා මේකේ සඳහන් වෙනවා. ඉතින් box එකේ මෙන්න මේ පැත්ත ගැන කතා කරොත් ඔයගලන්ට පේනවා මේකේ TRCSL logo එක තියෙනවා. ඉතින් මේක authorized product එකක්. ඉතින් ඔයගලන්ට fake devices ගන්න ඕනේ නැහැ. refurbished devices ඕනේ තරම් තියෙනවා market එකේ. ඒව ගන්න අවශ්‍ය නැහැ. brand new unit එකක් ගන්න පුළුවන්. ඉතින් මේ phone එකේ අපි අනිත් පැත්ත ගැන කතා කරොත් මේකේ යට පැත්තේ සඳහන් වෙලා තියෙනවා Redmi Note 12 කියලා. ඒ වගේම තමයි මේකේ capacity එක මම මෙතන තෝරගෙන තියෙන්නේ 8GB සහ 256GB කියන version එක. ඒ වගේම තමයි මේකේ color එක විදිහට මම grey color එක තෝරගෙන තියෙනවා. ඉතින් box එක ගැන කතා කරොත් ඉතින් ඇත්තටම polythene wrapping එකක් එක්ක ඉතාමත් හොඳ විදිහට මේ box එක ඔයගලන්ට බලා ගන්න පුළුවන්. හරි. එහෙමනම් දැන් මම මේ phone එක unbox කරගන්න තමයි යන්නේ. හරි. දැන් අපි මේක unbox කරගමු. හරි ඔන්න දැන් මම මේ ෆෝන් එක අන්බොක්ස් කරන්න යන්නේ. මෙන්න මේ විදිහට ඔන්න මම මේකේ ලිඩ් එක තාමත් හොඳ ෆීලිං එකක් තමයි තියෙන්නේ. ඉතින් අන්බොක්සිං එක්ස්පීරියන්ස් එක මේ වගේ. හරි ඉතින් අන්බොක්සිං එකේදී මුලින්ම ඔයගොල්ලන්ට පේනවා මේකේ පේපර් වර්ක්ස් ටික බලා ගන්න පුළුවන්. මෙන්න වගේ පොඩි පැකේජින් එකක් තියෙනවා. ඉතින් මේකේ දිනවා Redmi by Xiaomi කියලා ගහලා. ඉතින් අපි බලමු මුලින්ම මේකේ මොනවද තියෙන්නේ කියලා. මේක මෙන්න මේ විදිහට මේක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම ඔයගලන්ට SIM ejector tool එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි Xiaomi කවදත් අමතක කරන්නේ නැති ඔයගලන්ට ෆෝන් එකට හම් වෙන clear TPU case එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔන්න දැන් මම Redmi Note 12 ෆෝන් එක අතට ගන්නවා. ඉතින් අතරත් හොඳ ෆීලිං එකක් තියෙන්නේ. ඉතින් Redmi Note 12 කියලා මේකෙදි සඳහන් වෙනවා. ඒ වගේම තමයි මේකේ smooth 120Hz AMOLED panel එකක් තියෙනවා කියලා ගහලා තියෙනවා. ඒ වගේම තමයි Snapdragon processor එකක් තියෙනවා සහ 33W fast charging සහ 50 megapixel AI camera එකක් තියෙනවා කියලා සඳහන් වෙනවා. ඉතින් මේ ෆෝන් එක බලන්න කලින් මම මේ box එකේ තව මොනවද හම්බ වෙන්නේ කියලා ඔයගොල්ලොත් එක share කරගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේ box එකේ මෙන්න මේ වගේ කොටසක් තියෙනවා. ඉතින් ඔන්න box එක ඇතුලේ ඔයගොල්ලන්ට හම්බ වෙනවා 33W fast charging adapter එක. ඉතින් මේක UK standard වලට තියෙන fast charging adapter එකක්. ඔයගොල්ලන්ට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ලංකාවේ පාවිච්චි කරන්න. ඒ වගේම තමයි USB C to C charging cable එක ඔයගොල්ලන්ට මේකෙදි ලැබෙනවා. ඉතින් හම්බෙන දේවල් ගැන කතා කරොත් ඒ ටික තමයි හම්බ වෙන්නේ. වෙන ඔයගොල්ලන්ට මොකුත් හම්බ වෙන්නේ නැහැ. charging adapter එක සහ cable එක. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේ TPU case එකත් හම්බ වෙනවා. හරි. දැන් අපි බලමු මේ ෆෝන් එකේ කොයි වගේ එක්ස්පීරියන්ස් එකක්ද තියෙන්නේ කියලා. හරි. මම මෙන්න මේ විදිහට මේ පොලිතින් එක රිමූව් කරගන්නවා. ඔන්න ඊට පස්සේ ඔන්න ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මේ ෆෝන් එක ඉතාමත් ඩිසයින් එක ගැන කතා කරොත් ඇත්තටම මාර ලස්සන ඩිසයින් එකක් මේක.
ඉතින් හොඳ ප්‍රීමියම් ක්වොලිටි එකක් තියෙනවා. ඉතින් අතටත් බොහොම පහසුයි. ස්ක්වයර් ෂේප් ඩිසයින් එකක් තිබ්බට මේකේ හොඳට අතට ෆීල් වෙන ගතියක් තියෙනවා. ඉතින් හොඳ grip එකක් තියෙනවා. ඉතින් ඔයගලන්ට පේනවා මේකේ ට්‍රිපල් කැමරා සෙටප් එකක් තියෙනවා. ඒ වගේම ෆ්ලෑෂ් එකක් තියෙනවා. දැන් අපි බලමු මේ ෆෝන් එක ඔන් කරලා කොයි වගේ එක්ස්පීරියන්ස් එකක්ද ගන්න පුළුවන් වෙන්නේ කියලා. මම මෙතනදී පවර් බටන් එක හෝල්ඩ් කරගෙන ඉන්නවා. ඉතින් ඔයගලන්ට පේනවා Redmi logo එක. ඒ වගේම powered by Android කියලා මෙතන සඳහන් වෙනවා. ඉතින් මේකේ setup එකේදී අපිට මුලින්ම MIUI 14 කියලා සඳහන් වෙනවා. ඉතින් මේ ෆෝන් එක ඊළඟට අපිට තියෙන්නේ setup කරගන්න. ඉතින් ඔයගලන්ට පේනවා මේ ෆෝන් එකේ ඊටාම colors ගැන කතා කරොත් ඊටාම හොඳ vivid colors තියෙනවා. මොකද මේක AMOLED panel එකක් තියෙන ෆෝන් එකක් නිසා display එක ඉතින් මේක තමයි Redmi Note 12 ෆෝන් එකේ quick unboxing වීඩියෝ එක. තවත් මේ වගේ වීඩියෝ එකකින් මේ ෆෝන් එකේ review එකක් අරන් එන්න මම බලාපොරොත්තු වෙනවා. එතකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.